Hello guys. අද තමයි මගේ weight loss series එකේ පළවෙනි දවස. ඉතින් අද තමයි මම versatile Vicky egg diet එක කරන්න පටන් ගන්නෙ. ඔයගොල්ලන්ට මේ ඩයට් එක ගැන කියනවා නම් දවසට අනිවාර්යයෙන්ම කිලෝ එකක් බස ගන්න පුළුවන් මේ ඩයට් එක කරලා. ඉතින් මේ ඩයට් එක කරන්න හරිම ලේසි. ඔයගොල්ලන්ට ඕනේ බිත්තරයි, ග්‍රීන් ටී, ඕට්සුයි, කැරටුයි, ඇපලුයි, පිපිඤ්ඤයි. එච්චරයි. කැරටුයි පිපිඤ්ඤයි නම් අත්‍යවශ්‍ය නෑ. ඒක උඹලන්ට බඩගිනි වෙලාවට විතරයි කන්න කියලා එයා කියලා තියෙන්නේ. මොකද අතරමැද්දෙන් ඩයට් එකේ බඩගිනි එන්න පුළුවන් නිසා. එතකොට ඩයට් එකේ හැටියට උදේට බිත්තර 3යි, දවල්ට බිත්තර 3යි ඇපල් ගෙඩියයි, හවසට ටී වෙලාවට ඕන නම් ඇපල් ගෙඩියයි ග්‍රීන් ටී එකයි, ඊළඟට රෑට ඕට්ස් කෝප්පයයි ග්‍රීන් ටී එකයි. වැඩේ තියෙන්නේ මේ ඕට්ස් හදද්දී උඹලන්ට ඒකට මිල්ක් දාන්න බෑ, වතුරෙන් තමයි ඒක හදන්න ඕනේ. ඉතින් අපි ඊයේ බර බැලුවා, මගේ ඉනිෂියල් වේට් එක 72.6. ඉතින් දවසට කිලෝ එකක් අඩු වෙනවා කියලා මේගොල්ලෝ ක්ලේම් කරන නිසා අපි අද බර බලමු. මොකද මං ඊයේ මේ ඩයට් එක කරා. ඉතින් බලමු අද කොච්චරක් බර අඩු වෙලාද කියලා. ඒ වගේම මං ඔයගලන්ට පෙන්නන්න මං මේ ගොඩක් තද ඩ්‍රෙස් එකක් ඇඳගත්තා. ඔයගොල්ලන් පේනවා මට මේකේ බටන්ස් උත් දාගන්න බෑ. හරිම තදට තදට තියෙන්නේ. මෙහෙන් ඔක්කොම හිර වෙලා තියෙන්නේ. ෆිට් එක පෙන්නනවා නම් මේ වගේ ෆිට් එක පේනවා ඇති. ඉතින් මේක තමයි ෆිට් එක. ඉතින් මට ඇත්තටම බර අඩු කරගන්න එක ගොඩක් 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 අමාරුයි. මොකද මං කැබින් ක්‍රූ කෙනෙක්. ඉතින් ෆ්ලයින් එක බර අඩු කරනවා කියන එක හරිම අමාරුයි. ඊයේ 72.6 අද බලමු බර කීයද කියලා. Yeah, this is my starting weight. No. Oh wow. ඉතින් guys ඔයගොල්ලෝ දැක්ක විදිහට අද බර 72.9 which is great. Almost kilo එකක් අපි අඩු කරලා තියෙනවා, ග්‍රෑම් 700ක් අඩු කරලා තියෙනවා. මට ඒ ගැන හරිමම සතුටුයි. මොකද මං ඊයේ පොඩ්ඩක් මේ චීට් කරා. මොකද රෑ මට වැරදිලා, මට අමතක වුණා මං ඩයට් එකේ ඉන්නේ කියලා. ඉතින් මට රෑ වැරදිලා චොක්ලට් කෑවුණා. නමුත් මම හිතුවේ රෑ මගේ කිලෝ එකක් අඩු වෙයි කියලා. හරිම සතුටුයි මේ ප්‍රෝග්‍රස් එක ගැන. දැන් ගිහිල්ලා අපි බිත්තර තම්බමු. ඉතින් මම මේ ඩයට් එක කරන්නම තඩි බිත්තර පැකට් එකක් ගත්තා. ඩයට් එකේ හැටියට අද දවසේ මට බිත්තර 7ක් ඕනේ. උදේට බිත්තර 3යි, දවල්ට බිත්තර 4යි. ඉතින් මං ඒ ඔක්කොම එකපාර තම්බ ගන්න තීරණය කරා. අන්න ඕනේ ලුණු. ලුණු ටිකක් දැම්මා. සැපිලි ඔන් කරගමු. උණු වතුර දාගත්තා. පිරෙන්න. දාලා අපි ඒක ලිපේ තියනවා. දැන් අපි බිත්තරේ ලිප ඔෆ් වුණා, වතුර වැටිලා. අනේ මෙහෙම මෙහෙම මෙහෙම. ඕකේ. දැන් අපි යන්නේ බිත්තර ටික ලෑන් කරන්න වතුරට. Yes. ඉතින් බලමු දැන් මේ ඩ්‍රෙස් එක දවස් මේ මම ඩයට් එක කරලා ඉවර වුණාට පස්සේ ෆිට් වෙන විදිහ මම ඔයගොල්ලන්ට පෙන්නනවා. බිත්තර ටික ලෑන් කරන ගමන් මෙන්න මේ විදිහට ඔය මට පෙන්නනවා. So guys, දැන් almost lunch නිසා මම මගේ බිත්තර ටික කනවා. ඇත්තටම මේක ඩයට් එකට බිත්තර තම්බලා විතරයි ගන්න පුළුවන්, බැදලා ගන්න බැහැ. Okay. අවුලක් නෑ. ලුණු ටිකක් ගාමිරිස් ටිකක් ඇඩ් කරගන්න. බැරි වුණොත් මම කට්ට සම්බල් එක දාගෙනත් කනවා. මේක ස්පොන්සර්ඩ් ඇඩ් එකක් නෙමෙයි. ඒ වුණාට මේ MD එකේ කට්ට සම්බල් එක හරිම රහයි. මං ඒක ලිටරලි හැම එකටම දාගෙන කනවා. ඔයගොල්ලොත් රටේ ඉන්නවා නම් මේ වගේ දෙයක් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඇත්තටම බිත්තරේ ටික දවසක් මෙහෙම කාගෙන යද්දී තම්බලා ඔයාලට බිත්තර අප්පිරිය වෙනවා. ඒ නිසා මෙහෙම කට්ට සම්බල් ටිකක් දාලා. එහෙනම් guys අද මං ඩයට් එක තිතටම කරන්න තමයි හිතාගෙන ඉන්නේ. No cheating today. ඉතින් හෙට උදේට අපි බලමු අපේ බර කොහොමද කියලා. Stay tuned for my next video.